Hello guys, මාත් එක්ක PCbuilders.lk store එකේ පොඩි ටුවර් එකක් යමු. ඉතින් අපි කතා කරමු මොනවද අපි ගාව තියෙන්නේ, මොනවද අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ කියලා. පිටිපස්සේ වැඩ ටිකකුත් යනවා. එන්න යන්න මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට ආපු ගමන් මෙහෙම තමයි පේන්නේ. ආපු ගමන් මෙතන තියෙන අපේ KOORUI monitor set එක. ඊට පස්සේ මෙතන motherboards, graphic cards, laptops ඒ ටික තියෙනවා. උඩ casings තියෙනවා. මොනිටර්ස් තියෙනවා. ඊට පස්සේ දැන් මෙතනත් අපි MSI monitor එක චෙක් කරන ගමන් තියෙන්නේ කස්ටමර් කෙනෙක් ගන්න ඇවිල්ලා. ඊට පස්සේ මෙතන තමයි අපේ ඇසෙම්බලින් ඒරියා එක සහ ටෙස්ට් බෙන්ච් එක තියෙන්නේ. ඔයා ගන්න හැම යූස් අයිටම් එකක්ම මෙතන අපි චෙක් කරලා තමයි ඔයාට දෙන්නේ. ඊළඟට අපි ගාව තියෙනවා මෙතන හෙඩ්ෆෝන්ස් සෙක්ෂන් එක. එතන Razer, ඊට පස්සේ Onikuma brand එක, Red Dragon, මේ ඔක්කොම හෙඩ්ෆෝන්ස් තියෙනවා. ඊට පස්සේ අපි මේ පැත්තට යද්දි මෙතන අපි ගාව තියෙනවා ලැප්ටොප් කූලර්ස්, ඊට පස්සේ ග්‍රැෆික් කාඩ්ස්, අලුතෙන්ම ආපු ග්‍රැෆික් කාඩ් සෙට් එකම තියෙනවා 5070 Ti, MSI, Zotac brand එකෙන්. ඊළඟට Zotac එකේ 5080, 5090 තියෙනවා කාඩ්ස් දෙකම ඔයාලට පේනවා. ඊට පස්සේ හැමෝම ඉල්ලන Asus Prime RX 9070 XT එක තියෙනවා. ඊළඟට අපි ගාව තියෙනවා යට Onikuma brand එකෙන් mechanical keyboards, Aula keyboards, ඒ වගේම අපි ගාව තියෙනවා special edition mouse set එකක්ම Zowie brand එකෙන්. ඊට පස්සේ X35 එක තියෙනවා. මේ සෙට් එකම තියෙනවා. Mira M එකක් තියෙනවා කම්පියුටර් ගේමර්ස් ලට. ඊළඟට අපි ගාව තියෙනවා Thermaltake liquid coolers, ඊට පස්සේ Arctic brand එකේ ලංකාවේ ඔයාලට දැනට ගන්න පුළුවන් හොඳම කූලින් තියෙන කූලර් එකක්. බජට් එකට හොයන ඔයාලට Gamdias brand එකෙනුත් තියෙනවා, Antec brand එකෙනුත් තියෙනවා. ඉතින් ඊළඟට ඔහොම යද්දි ඔයාලට අපි පෙන්වන්නම් power supply choices ඔයා බැලුවොත් ඔයාලට තියෙනවා Antec brand එක, Thermaltake, Corsair මේ brand set එකෙන්ම 450 ඉඳන් 1000 watt වෙනකන් supply අපි ගාව තියෙනවා. Casings තියෙනවා. යට UPS තියෙනවා ProLink එකෙන්. ඔහොම ඔයා රවුම යද්දි PC Builders LK එකේ මේ පැත්තෙත් තියෙනවා තව casing choices තියෙනවා උඩ. විශේෂ මගේ පිටිපස්ස පෙන්නුවොත් මෙතන අපි ගාව තියෙනවා ඔයා බිල්ඩ් එකක් කරන්න ආවොත් casing varieties 20කට වඩා. ඔයා කැමති කේසින් එකක් තෝරලා ඔයාට ඕනේ බිල්ඩ් එක කරගන්න පුළුවන්. ඊට පස්සේ එතන තියෙනවා මේ රැක් එකේ ඇක්සසරීස්, මැකැනිකල් කීබෝඩ්ස් බජට් එකේ ඉඳන් වැඩි වෙනකන් තියෙනවා. මුලින්ම ගත්තොත් Fantech brand එකේ 6000 ඉඳන් උඩට මැකැනිකල් කීබෝඩ්ස් ඔයාට මෙහෙට ආවොත් ගන්න පුළුවන්. ඊට පස්සේ බජට් මවුස් තියෙනවා, ස්පීකර්ස් තියෙනවා, මවුස් පැඩ්ස්, කන්ට්‍රෝලර්ස්, ගොඩක් මූව් වෙන කන්ට්‍රෝලර් එකක් තමයි මේක. Fantech WGP 15 එක. ෂොප් එකේ හැමෝම ආසම බිල්ඩ් එක තමයි මේක. අපේ PC එක. අපි වෙබ්සයිට් ඔක්කොම මැනේජ් කරන්නේ මේ PC එකෙන්. දැනුත් වැඩක් යන ගමන් තියෙන්නේ. ඊළඟට මෙතන අපි ගාව තියෙනවා high end headphones, HyperX Cloud 3 wireless set එකක්ම තියෙනවා. ඊට පස්සේ Surge mouse තියෙනවා. Redragon brand එකෙන් mouse තියෙනවා ඔයාට බජට් රේන්ජ් එකේ ඉඳන් වැඩි වෙනකන්. ඊට පස්සේ ඔයා පොඩි මීටින්ග්ස් වලට වගේ හෙඩ්ෆෝන්ස් හොයනවා නම් මේවා තියෙනවා රුපියල් 1500 වගේ ඉඳන් ගන්න පුළුවන්. මැකැනිකල් කීබෝඩ්ස් තියෙනවා. ඊට පස්සේ පෝටබල් SSD හොයනවා ඔයාට අපි ගාව තියෙනවා T-Force brand එකෙන් M200 1TB 500 portable hards ඒ ටික තියෙනවා. ඊට පස්සේ අපි ගාව තියෙනවා ARGB controllers, NVMe's, Gen 4, Gen 3, 1TB, 2TB, 500GB, used RAM, brand new. ඊට පස්සේ අපි ගාව තියෙනවා T-Force Delta brand එකෙන් RAMs, processors තියෙනවා අපි ගාව range එකක්ම Ryzen 2 AMD. මෙතන varieties ගොඩක් තියෙනවා. Antec Gamdias, NZXT, Raidmax මේ සෙට් එකම අපි ගාව තියෙනවා. ඒත් එක්කම අනිත් පැත්තට යද්දි අපි ගාව තියෙනවා තව ග්‍රැෆික් කාඩ් සෙට් එකක් තියෙනවා මෙතන. බ්‍රෑන්ඩ් නිව් තියෙනවා 5070s, 5070 තියෙනවා, 3070 Ti, use card තියෙනවා 1650, 4060, RX 7900 XT වගේ ඒවා. ඊට පස්සේ ඔයා කූලින් සොලියුෂන් හොයනවා නම් කලින් කිව්වා වගේම Thermaltake brand එකේ ඉඳන් ඉස්සරහට අපි ගාව තියෙනවා හොඳ කූලර්ස්. AIO display එන එක ඉඳන් තියෙනවා. මෙතන ඔයාලට කස්ටමයිස් කරගන්න පුළුවන් ඩිස්ප්ලේ එකක් යනවා. ඊට පස්සේ Corsair brand එකෙන් කූලර්ස් තියෙනවා, Antec brand එකෙන් තියෙනවා, Corsair brand එකෙන් තියෙනවා, Lian Li තියෙනවා, Redragon තව කූලර්ස් තියෙනවා, මොනිටර් ආම්ස් තියෙනවා, සිංගල් ආම් එක, ඩුවල් ආම් එක. ඊට පස්සේ ෆෑන්ස් පැත්තට ගියොත් ඔයාලට අපි ගාව තියෙනවා මෙන්න මේක Antec brand එකේ කපල් කරන්න පුළුවන් ෆෑන් කිට් එක, කනෙක්ට් එක. මේක සිංගල්. කේබල් එකෙන් ෆෑන් තුනක් කනෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ තර්මල් රයිට් බ්‍රෑන්ඩ් එකෙන් ෆෑන්ස් තියෙනවා. ඊට පස්සේ Gamdias Boreas coolers තියෙනවා, එයාර් කූලර්ස්. මේ ටික තියෙනවා. ඉතින් යට පවර් සප්ලයිස් ටික තියෙනවා. උඩ තියෙනවා අපේ මදර් බෝඩ් සෙට් එක. ඉතින් ඔයාට යූස් බෝඩ් වල ඉඳන් බ්‍රෑන්ඩ් නිව් බෝඩ් වෙනකන් ඕනෙම මදර් බෝඩ් එකක් PCBuilders.lk store එකට આવොත් ගන්න පුළුවන්. ඉතින් ඔයා ඉන්නේ කෑගල්ල අනුරාධපුර වගේ නුවර පාර ඉඳන් දුර තැනක නම් ඉන්නේ. ඒ කියන්නේ අපි හිතමු කොළඹ ඉඳන් දුර නම් ඉන්නේ. ඔයා කොළඹට යන්න කලින් අනිවාර්යයෙන්ම නවතින්න ඕනේ තැන තමයි PCBuilders.lk. කලගෙඩියන හන්දිය පහුවලා පොඩි දුරයි එන්න තියෙන්නේ. ඉතින් ඔයා එනවා නම් කොළඹට බඩුවක් ගන්න එනවා නම් ඔයා එන්න. කොළඹ තියෙන බඩුම ඒ මිලටම PCBuilders.lk එකෙන් ගන්න පුළුවන්. යූස් පාර්ට් නම් කොළඹටත් වඩා අඩුවට අපෙන් ගන්න පුළුවන්. ඉතින් එන්න PCBuilders.lk එකට අපේ සයිට් එකත් විසිට් කරන්න. ඔයාට මොනාම හරි දෙයක් ඔන්ලයින් ගෙදරට ගෙන්න ගන්න ඕන නම් අපේ වෙබ්සයිට් එකෙන් ඕඩර් කරලා ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. Thank you.